ස්වාමීන් වහන්සේ තුල අදත් ඔබට ආශිර්වාදමත් සුබදාසනක්. අද දිනත් දවසේ සිටවිල්ල ඔබ සමග බෙදා ගැනීමට පුංචි විනාඩි කිහිපයක් මට ලබා දෙන්න. අද දින තේමාව වන්නේ සොයන සිත් දැනෙන සමිඳුන්. බයිබල් පාඩේ දානියෙල් 10:12 නුඹ තේරුම් ගන්නටත් නුඹේ දෙවියන් වහන්සේ ඉදිරියේ යටහත් වෙන්නටත් නුඹේ සිත යොමු කරගත් පළමු වෙනිදා සිට නුඹේ වචන අසනු ලැබීය. මේ උදෑසන ටික මොතම් මෙනෙහි කරමු. සිනේවන්ත කිතුණුවනි, අද දින ප්‍රධාන දේව වචනය වන දානියෙල් 10:12 සඳහන් පරිදි ඔබ දෙවිඳුන් ඉදිරියේ යටහත් ඔබගේ සිතුන් වාසය වෙත යොමු කරගත්තේද? එසේනම් අද දින සමිඳුන් ඔබට පවසන්නේ එවැනි ආඥාවන් ඔබ දෙවිඳුන් කෙරෙහි සිත යොමු කරගත් පළමු දා සිටම උන්වහන්සේ විසින් අසනු ලබන බවය. ඔබ ධෛර්යවත් වන්න. කිතුණුවනි, ආබ්‍රහම් තුමාට දෙවිඳුන් කී පොරොන්දුවේ දරුවා වන ඊසාක් උපත ලබන විට ඔහුට වයස අවුරුදු 100ක් විය. එසේම හියතකී දානියෙල් තුමාට අදාළ පිළිතුර ලැබීමට දින 21ක ප්‍රමාදයක් සිදු වූ බව ශුද බයිබලයේ සඳහන්ව තිබේ. ඔබගේ සිත නොකැලඹේවා. ඔබට අදාළ පිළිතුර තවමත් ප්‍රමාද ඇයිදැයි සිතමින් ඔබ කනගාටුවට පත්නවන්න. මව් කුස තුළ ඇති මිනිස් කලලයක් වර්ධනය වී දරූපතක් සිදුවීමට දසමසක් පමණ කලක් ගත වේ. බිත්‍රේකින් කුකුළු පැටුවෙකු බීවීමට දින 21ක කාලයක් එය නිසි උණුසුමේ තැබිය යුතු වේ. සමිඳුන් මෙවු ස්වභාව ධාර්මික ක්‍රියාවන් නොවරදවාම අදාළ කාල සීමාව ගත වෙමින් එසේ සිදුවේ. මන්ද මිනිස් බලයකින් හෝ මිනිස් ඇකියාවකින් එම සබා ධාර්මික ක්‍රියාවන්ට විරුද්ධව කිසිවක් කිසි කලක සිදුවී නැත. කිතනුවනි, ඔබටද යම් යම් යාඥා ඉල්ලීම් වලට පිළිතුරු ප්‍රමාද වීම ඇතැම් විට ඊට සඳහන් දානියෙල් තුමාට සිදු වූවක් මෙන් බාහිර බාධාවක් ද විය හැකියි. නමුත් ඔබ අද මෙම දේව පණිවිඩය ආදර්ශයට ගනිමින් පළමු කොට දෙවිඳුන් ඉදිරියේ යටහත් වන්නට ඔබගේ සිත යොමු කරගන්න. ඇතැම් කිතුණුවන් බොහෝ වේලාවක් යාඥා කරමින් සමිඳුන් පාමුල රැඳී සිටියද ඔවුන් දේව ආඥාන් වහන්සේ සමග සම්බන්ධව නොසිටින්නේ නම් එවැනි යාඥාවන් සමිඳුන් වෙතට එසවෙනවාද යන කාරණාව පෙහෙලිකාවකි. නමුත් අද දින දේව පණිවිඩය අනුව ඔබ හදවතින් යටහත් වෙමින් සමිඳුන් වෙත සමීප වන්නට උත්සාහ කරන්න. මදක් ප්‍රමාද වුවද ඔබට පිළිතුරු හා ජය නියතයි. අද දින ඔබට ලැබෙන අභියෝගය ඔබ අද දින දෙවිඳුන් ඉදිරියේ යටහත් ඔබගේ සිත උන්වහන්සේ වෙත යොමු කරගත්තේද? එසේ නොමැතිනම් ඔබ මෙහි මොහොතේම දෙවිඳුන් ඉදිරියේ යටහත් ඔබගේ සිත උන්වහන්සේට යොමු කරන්න. එවිට උන්වහන්සේ ඔබට සමීපව සිට ඔබගේ හඬ අසනසේක. එසේම ඔබ කරන යම් යාඥාවන් වලට පිළිතුරු ප්‍රමාද වීමට නොයෙකුත් බාධාවන් පැමිණේ. නමුත් ඒ බාධා තුළ ඔබ නොසැලී ශක්තිමත්ව සා ඇදහිල්ලෙන් එම යාඥාවන් දිගටම කරන විට දෙවිඳුන් සියලු බාධා පරදවා ඔබට පිළිතුරු ලබා දෙනසේක. එතෙක් ඔබ ඉවසීමෙන් සිටින්න. එසේම යටහත්ව ජීවත් වී දෙවිඳුන්ගේ ආශිර්වාදය ලබා ගන්න. මේ උදෑසන අපි ආඥා කරමු. මාගේ යේසුනි, මම ඔබ ඉදිරියේ යටහත්ව ඔබ කෙරෙහි සිත යොමු කරගෙන ආත්මයෙන් හා සැබෑකමින් ඔබ සේවිය යුතු බව අද දින ඉගෙන ගත්තෙමි. එම නිසා ඔබට ස්තුතියි. දානියෙල් තුමාට මෙන් බාධා පරදවා මටද පිළිතුරු ගෙන දුන මැනව. යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. අද දින දෙවිඳුන්ගේ පොරොන්දුව ශුද යෝවාන් 4:23. නුමුත් සැබෑ නමස්කාර කරන්නන් විසින් ආත්මයෙන්ද සැබෑකමෙන්ද පියාණන් වහන්සේට නමස්කාර කරන කාලය පැමිණෙන්නේය.
ඔබත් කැමති නම් දිනපතා මෙවැනි දවසේ සිතුවිල්ලකින් ඔබගේ දවස ආශිර්වාදමත් කරගන්න සා ඔබගේ ජීවිතය ගොඩනගා ගැනීමට යාඥාවක් උපදෙසක් ලබා ගැනීමට අවශ්‍ය නම් තිරේ දිස්වන 0711588777 යන දුරකථන අංකයට කෙටි පණිවිඩයක් දමන්න. අද දවසත් ඔබ සමිඳුන් ඉදිරියේ යටහත් උන්වහන්සේ සෙවීමට සිතින් සමිඳුන්ට සමීප වන සුබ දවසක් සහ ආශිර්වාදමත් දවසක් වේවා කියා ජීවනදී ඇදිල්ලේ දේවස්ථානයේ විසින් අප ඔබට ප්‍රාර්ථනා කරන්නෙමු.